ආයුබෝවන්, කොහොමද ඔයාලට? සනීපෙන් සතුටෙන් ඉන්නවා නේද? Life with Mom and Son මගේ YouTube channel එකට මම ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හදන්නේ මගේ ගාඩන් එකේ අලුත්ම තත්ත්වය. මම ඔයාලට කීව මතකද මගේ ඇන්තූරියම් ටික කපලා ආයෙමත් හැදුවා කියලා? දැන් ඒ වගේ මල් එනවා. මේ තියෙන්නේ ඒ ටික තමා. මේ තියෙන්නේ මගේ ඇග්ලොනිමා එකතුව. තාම මම පැල එකතු කරගන්න ගමන් තමයි ඉන්නේ. මේ තියෙන්නේ මගේ හබරල වර්ග ටික. මේ දවස්වල මම මේ ටික පොඩ්ඩක් ඇතුළට ගත්තා. මොකද කියනවා නම් මේ බලන්නකෝ වෙලා තියෙන දේ. ගොළු බෙල්ලන්ගෙනුයි කොළ පාට අපේ අතේ ඇඟිල්ලකට වඩා මහත ලොකු දලබුවෙක් ඉන්නවා. මේ තියෙන්නේ එයාගේ වැඩ තමයි. නටුවයි කොළෙයි ඔක්කොම කනවා. එයාලව අයින් කරලා මම මේ ගොල්ලන්ව මෙතනින් තිබ්බා. මෙතන නම් කරදරයක් නැතුව ඉන්නවා. අපි බලමු නේද ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මේ තියෙන්නේ මගේ සෙන්සවේරියා එකතුව. මේ වගේ ගොඩක් වර්ග තියෙනවා. මම ගාව තියෙන්නේ මේ ටික තමයි. ඉස්සරහට තව පැල වර්ග ටිකක් එකතු කරගන්න බලන්න ඕනේ. එතකොට මෙන්න මෙයාලා මුල් වලින් හරිම ඉක්මනට බෝ වෙනවා. පෝච්චිය පිරෙන්න මල් පිපෙනවා. හරිම ලස්සනයි. මං ගාව දම් පාටයි රෝස පාටයි තියෙනවා. මෙන්න මෙයා නම් මං ගාව ගොඩක් කල් ඉඳන් ඉන්නවා. කිසි කරදරයක් නෑ, පොහොර ඕනෙත් නෑ, ඔහේ හැදෙනවා ලොකුවට. මෙන්න මෙයාලා මම ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්නගෙන තමයි හැදුවේ. ඉස්සරහට මල් පැල සේල් එකක් කරන්නත් මගේ අදහසක් තියෙනවා. අපි බලමුකෝ මං තාම පැල හදලා ඒවා ඉතින් මුල් අද්දනකන් තමා බලාගෙන ඉන්නේ. ඉතින් වෙනදා වගේම මම ඔයාලට මතක් කරනවා, ඔයාලා තාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් කියන්නකෝ. ඉතින් එහෙනම් අදට මම නවතින්නම්. ඔයාලට තෙරුවන් සරණයි.